ඇයි මං ආණ්ඩුව කරපු පඩි වැඩි කිරීමටත් එරෙහිව අල්ලස් කොමිසමට ගිහිල්ලා කටෙන්ද පුපෙන්ද දන්නේ මු කතා කරන්නේ. වඩාත් කැමති ඒ වැඩි කිරීමේ 400 වතු සමාගම් හරහාම ක්‍රියාත්මක වෙනවා. ඕ ආපහු කරගලා කියන්නේ ඒ කතාව තමයි මම රුපියල් 200 ආණ්ඩුවෙන් දෙන එක වැරදි කියලා. මේ බලංකොටේ අපේ නිරෝෂා විරාජිනී ප්‍රවීණ ගායිකාවට ප්‍රශ්න ගොඩක්ලු දරු ප්‍රසූතියත් අප්සෙට්ලු ඊයසේ ළඟදිම පැවිදි වෙනවලු. බුදුම්මෝ කාර්යයේ ඒ ඇති හොඳට හිටියනේ ගහෙන් ගෙඩි එන්න වගේ මොකෑ උනේ මොකෑ උනේ නෙමෙයි බං වැසිකිලි වලවල් තමන්ම නිර්මාණය කරලා ප්‍රේක්ෂකයින්ට කවන්න හදන වැසිකිලි YouTube කාර්යයේ වෙලා. ඊට වැඩිය හොඳයි. මගේ කටහඬ නැති වෙනවත් එක්කම මට තව ඉතුරු වෙලා තියෙන්නේ ටික කාලයයි කිව්වා. මේ තීරණය මම ගත්තේ කිසිම කලකිරීමකින් නෙවෙයි. එයා මට කියපු දේවල් තාමත් මගේ කන්වල දෝංකාර දෙනවා. මේ නිවස ඇතුලේ සිද්ධ වෙන දේවල් කවුරුත් විශ්වාස කරන්නේ නැහැ. දෙකු කලක් නිහඬව සිටින නිරෝෂා විරාජිනී මහත්මියට සිදුවී ඇති ඉරණම ගැන මෙලෙස පුවත් පතකට ඇය සංවේදීව හෙළි කර තිබුණා. උපුටා ගැනීම. මඩ ගහන්න පට්ටපල් බොරු ඇද බහලා වෙන මොනවටවත් නෙමෙයි views ගන්න මේ දවස් දෙකකට 2,75,000ක් බලලා තියෙනවා. මට පේන්නේ මේක AI කම්පැනියක් ඒගොල්ලන්ගේ වැඩ ප්‍රොමෝට් කරන්න කරපු වැඩක් වගේ. මොනවා වුණත් යකුනේ තමුන්ගේ හැකියාවෙන් හම්බ කරපල්ලක තුච්ච වැඩ කරන්නේ නැතුව. ලැජ්ජයිනේ. තුච්ච වැඩ කියනකොට මට මතක් වුණේ කොටේ මෙන්න මේ වීඩියෝ එක බලහන්. වතු කම්කරුවන් පවසන්නේ සිය වැටුප් වැඩිවීමට විපක්ෂය එරෙහිව ප්‍රකාශයන් සිදු කරන බවයි. ඒ අනුව විපක්ෂයේ මෙම ක්‍රියාකලාපයේ හෙලා දකිමින් වතුකරේ ජනතාව පොල් ගසමින් සිය දැඩි විරෝධය විපක්ෂයට එල්ල කළා. அரசாங்கத்துக்கு இந்த 1750 ரூபாய் பெற்றுக் ඇයි කාර්යයේ මේ පොල් ගහන්නේ? ඇයි බං අපේ මාලිමා ආණ්ඩුව මේ මිනිස්සුන්ගේ වැටුප රුපියල් 400කින් වැඩි කරා. නිකන් හිතපන් බන් දවස් 25ක් වැඩ තිබ්බොත් එක්කෙනෙකුට මාසෙකට 10000ක් වැඩි වෙලා පවුල දෙන්නෙක් වැඩ කරොත් 20000ක් වැඩි වෙලා. ඒ මිනිසුන්ට ඒක මේ කාලේ හැටියට ජීවත් වෙන නිදානයක් කුකුල් චමියා. අපිටත් හරි සතුටුයි නේ. දැන් මොකෑ ප්‍රශ්නේ කාර්යයේ? නෑ අපිට නම් ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නයක් නැත්තම් ඇයි ඔබ ඇතුළු විපක්ෂය හත්පුලේ කිඳිරි ගන්නේ? අච්චර දුක්ඛිත ජීවිත ගත කරන අහිංසක වතුකම් කරු ප්‍රජාවට හොඳක් වෙද්දී අයි බයිසයියේ විරුද්ධ වෙන්නේ? බල මිනිස්සුද එහෙම නැත්නම් වනසත්තුද එහෙම නැත්නම් මල පෙරේතියද පිසාචුද? නෑ අපි එහෙම විරෝධයක් නැහැ. අපිත් කැමතියි. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. මොකක්ද ප්‍රශ්නේ? උඹලගේ මාළකෝ ආණ්ඩුව 400 වැඩි කරලා තියෙන්නේ 200 ජනතා අරමුදලින් දෙන ප්ලෑන් එක මත. ඒක වැරදි. මොකද වැරද්ද? ඒක භාණ්ඩාගාරයෙන් දෙනවා නම් මේ මිනිස්සු නගා හිටවන්න. ඒක අපේ සල්ලි වලින් දෙන්න බෑනේ. ඒකයි අපි කියන්නේ. කොටේ මූ එහෙම කිව්වට කමන්නේ මූ කුණු වෙලා ගඳ ගහන එකෙක් නේ. ඒකනේ විපක්ෂෙත් මූ කියන කතාවම කියන එකනේ වැඩේ. ජනතාවගේ සල්ලි වලින් වතුකම් කරවන්න 200ක් දෙනවා කියලා. ඒකට ගඳ ගහන විපක්ෂ කියන්නේ ඒකනේ කොට උඩයියේ. මේකේ മന്ത്രിවරයෝ ඉන්නවා වතුකරේ දෙමළ ජනතාවගේ ඡන්දෙන් ඇවිල්ලා පත් වෙලා. හැබැයි රුපියල් 200 ගෙව්වම රෝහිණී කවිරත්න മന്ത്രിතුමියගෙන් අහන්න ඕනේ ඔබතුමියගේ ස්ථාවරයේ විතරක්ද මේක? සමගි ජන බලවේගයේ ස්ථාවරයේද මේක? ලැජ්ජ නැද්ද? මේ රටේ අහිංසක වතුකම් කරු ජනතාවට රුපියල් 200ක් දෙනකොට ලැජ්ජ නැද්ද ගිහිල්ලා අල්ලස් දූෂණ කොමිසමේ නඩු දාන්න? බුදුම්මෝ කාර්යයේ වතුකරේට සහන සලසනවා කියලා විපක්ෂය අල්ලස් කොමිසමටත් ගිහින්ද? නෑ මේ ජනතා අරමුදලින් අයියේ මිනිස්සුන්ට පඩි දෙන්නේ කියලා. ඒ මිනිස්සු ජනතාව නෙවෙයිද? හැබැයි ඉතින් හරිම අවංක විපක්ෂයක් කොටේ. මොකද අවංක? නෑ ඉතින් කවදාවත් බලය ගන්න අදහසක් තුන් හිතකවත් නැති එකක් ලොකු දෙයක් බලන් ගියව ජනතාවගේ පැත්තෙන්. නැචන ඔය කරන්න යන වැඩේ ජනතා මුදල් අවභාවිතාවක් නෙවෙයිද? තොපේ මහයුන්ට ලැබිච්ච පෝමිට් එක ලක්ෂ 250ට විකුණලා ආණ්ඩුවේ වාහනයක් මදිපාඩුවට අරගෙන පදින එක හොඳයි. ඔබ ඒ කිව්වේ මටද කාරී? කලකම් පල දෙනවා. මම දැන් ඇතුලේ ලගිනවා. ධර්මය සිහිපත් වෙනවා. උට ධර්මය සිහිපත් වෙනකොට පෙරහැර ගිහිල්ලා යකෝ. එනාත්ම තේරුම් ගනි ඔය යනකොට ගෙනියන්නේ නැහැ විතරක් නෙවෙයි මේ ආත්මේ පවතින්නේත් නැහැ කියලා. කොහොම හරි විපක්ෂ නායකතුමාට වැටහිලා තමන් යොමු කරපු ගොංකම්. ඛේදනීය දුක්ඛිත ජීවිතයක් ගත කරන වතු ප්‍රජාවට මේ රුපියල් 400ක වැඩිවීම එය ප්‍රමාණවත් නැහැ කියන එකත් මම මේ අවස්ථාවේ කියන්නට කැමතියි. අපි අත්ත වශයෙන්ම විශ්වාස කරනවා මේට වැඩි ප්‍රතිපාදනයක් වෙන් කිරීම සුදුසුයි කියන කාරණා. ඕ ආර කතාවක් කියන්නේ. ඔකේ කියන්නේ. ඇයි මං ආණ්ඩුව කරපු පඩි වැඩි කිරීමටත් එරෙහිව අල්ලස් කොමිසමට ගිහිල්ලා කටෙන්ද පුපෙන්ද දන්නේ මු කතා කරන්නේ. වඩාත් කැමති ඒ වැඩි කිරීමේ 400 වතු සමාගම් හරහාම ක්‍රියාත්මක වෙනවා.
ඕ ආපහු කරගිලා කියන්නේ තේ කතාව තමයි බා රුපියල් 200 ආණ්ඩුවෙන් දෙන එක වැරදි කියලා. මලහට හදන්න බෑ හීම්බබ්ස්. Oh, malah breaking news. Oke. විපක්ෂයේ මන්ත්‍රීවරුන් යන වනවල පළවිල රාදලා සහ තොණ්ඩල ගුණ්ඩලා මොකද කරලා තියෙන්නේ? අයවැයට පක්ෂව ඡන්දය දීලා. හරි අවංකයිනේ. අවංකව නෙමෙයි යකෝ තොණ්ඩල ගුණ්ඩලා විරුද්ධව ඡන්දය දීලා කොහමද රෙදියන් වතු කරේට යන්නේ? මොකද බැරි රෙදියන යන්න පුළුවන් රෙදියන එන්නයි බැරි. දැන් ඕගොල්ලන්ගේ තීරණය මොකද? අයවැයට පස්සව ඡන්දෙ දෙනවද? වතු කරේට යන්න අදහසක් තියෙනවද? අනේ මේ අපි අයවැයට පක්ෂේ වුණා කියලා වතු කරේ මොන ලම්බක්වත් ලැබෙන්නේ නැහැ මොකේ 21 හුලඟේ තත්ති. හීම්බබ්ස් ඔය හුළඟ පටන් ගත්තේ ආණ්ඩුව එළවීමේ හුළඟක් කියලා නේද? දැන් මොකද තත්ත්වය? දැන් ඒක ආණ්ඩුවට පොරොන්දු මතක් කර දීමේ හුළඟ හැටියට වෙනස් කරා. ඒද? සෙට් වෙයි කියලා හිතපු හැමෝම පොල්ල තිබ්බනේ යකෝ. පොල්ල දීලා මදිවට අර අරික්කාල් වගේ උන් කෝචකුත් කරනවා නඩු තියෙන උන්ට තියෙන හදිසිය එයාලට නෑ කියලා. දැන් මොකද කරන්නේ හීම්බන්? ඊසාන දිග මොසමත් නෑ නිරිත දිග මොසමත් නෑ කියනවා මං විතර කොහමද යකෝ? තනියෙන් උලං ගහන්නේ.